Hello everyone, you all are warmly welcome to Saman Yapa YouTube channel. This is a spoken English for daily use program brought to you by Saman Yapa SUK International English Academy Sri Lanka. ඔබ සියලු දෙනාම ඉතාම සාදරයෙන් සමන් යාපා YouTube channel එකට පිළිගන්න. එදිනෙදා භාවිතයට කතා කරන ඉංග්‍රීසි. Spoken English for daily use. See whether you know. ඔයා දන්නවද කියලා බලන්න. See whether you know. Number 1. අන් අයට කරුණාවන්ත වීම ඊටාම හොඳ මනුස්ස ගුණාංගයක්. අන් අයට කරුණාවන්ත වීම ඊටා හොඳ මනුස්ස ගුණාංගයක්. මෙහෙම සාමාන්‍යයෙන් අපි කතා බහේදී කියනවා. ඉංග්‍රීසි මුල ඉඳන් ඉගෙන ගන්න අයට ගැලපෙන්නේ වඩාත් හොඳ ක්‍රමයක් තමයි මේ කියලා දෙන්නේ. මොකක්ද? වාක්‍ය කොටස් කරගෙන ඒ කොටස් ටික ඉස්සරලා ඉගෙන ගන්නවා. ඉන් පස්සේ ඒ කොටස් ටික ව්‍යාකරණානුකූලව ගලපලා අපි සම්පූර්ණ වාක්‍යයක් නිර්මාණය කර ගන්නවා. අන් අය එතකොට අන් අයට කියලා කියද්දී අපි ඉංග්‍රීසියේ ගන්නේ to others. මොකද්ද? to others. කරුණාවන්ත වීම. දැන් කරුණාවන්තයි කියන්නේ kind වීම කියන අර්ථය ගන්න අපි be ing භාවිතා කරනවා. එතකොට be කියන්නේ වෙනවා, වෙන්න කියන අර්ථය. ඒකට ing දාපුවාම been වීම කියන අර්ථය එනවා. එහෙනම් been kind කියන්නේ කරුණාවන්ත වීම. ඊටා හොඳ මනුස්ස ගුණාංගයක්. ඊටා හොඳයි කියන්නේ අපි භාවිතා කරන්නේ very good. Very good. You know that. එතකොට මනුස්ස ගුණාංගයක් කියන්නේ අපි භාවිතා කරන්නේ දැන් මනුස්සයාට කියනවා human කියලා. අපි human කියන වචනයටම e අවසානයේට එකතු කරලා මේක උච්චාරණය කරනවා humane කියලා. මොකක් කියලාද? humane කියලා. humane. ඉන්පස්සේ අපිට තියෙන වචනේ quality. දැන් මේක quality li ශබ්දේම ගන්න උත්සාහ කරන්න එපා. I තියෙනවා කියලා. ඒකෙදි ල ශබ්දයට බර එකක් තමයි එන්නේ. එහෙමනම් අපි කියන්නේ humane quality. Being kind is a very good humane quality. නැවතත් being kind is a very good humane quality. දැන් මේ මොකක්ද කියන්නේ? අන් අයට කරුණාවන්ත වීම ඊටා හොඳ මනුස්ස ගුණාංගයක්. අනිත් අයට කරුණාවන්ත වෙන එක හොඳ මනුස්ස ගුණාංගයක්. ඔහොමයි කතා කරනකොට කියන්නේ. Being kind is a very good humane quality. Being kind is a very good humane quality. මේ විදිහටයි කියන්නේ. අපි දැන් මේ වාක්‍ය තව දුරටත් ටිකක් දීර්ඝ කර ගන්නවා. මෙන්න මේ විදිහට කියනවා. අන් අයට කරුණාවන්ත වීම හැම කෙනා විසින්ම පුරුදු පුහුණු විය යුතු ඊටා හොඳ මනුස්ස ගුණාංගයක්. ඔන්න නැවතත් කියනවා. අන් අයට කරුණාවන්ත වීම හැම කෙනා විසින්ම පුරුදු පුහුණු විය යුතු. ඔන්න ඔය කොටස අපි අලුතෙන් එකතු කළා. හැම කෙනා විසින්ම පුරුදු පුහුණු විය යුතු. අර කියන වාක්‍යයට දැන් එකතු කළේ මේක අලුතෙන්. ඊටා හොඳ මනුස්ස ගුණාංගයක්. දැන් අපි දන්න වචන ටික මොකද්ද? to others දන්නවා, being kind දන්නවා. මෙන්න අලුතෙන් එකතු කරපු කොටස. සෑම කෙනා විසින්ම by everyone. එහෙම නැත්නම් by everybody කියන ෆ්‍රේස් එකත් භාවිතා කරන්න පුළුවන්. ඊළඟට මේක සම්බන්ධ කිරීම සඳහා අපිට වචනයක් අවශ්‍ය වෙනවා that කියන වචනය. ඉන්පස්සේ පුරුදු පුහුණු විය යුතු කියන කතාවක් කියනවා. යමක් ඉගෙනගෙන පුරුදු පුහුණු වෙනවට කියනවා අපි inculcate කියන හොඳ වචනේ භාවිතා කරනවා. එහෙමනම් මෙතනදී අපිට යොදන්න සිද්ධ වෙන්නේ මෙන්න මේ ආකාරයෙන් should be inculcated කියලා. should be inculcated කියලා. ව්‍යාකරණානුකූලව එහෙමයි යොදන්නේ. සිංහල වචන අරගෙන එකිනෙක කෑල්ලෙන් කෑල්ල වචන නිර්මාණය කරනවා කියන එක ඉතාම අපහසු කාරණාවක්. හේතුව ඉංග්‍රීසි භාෂාවයි සිංහල භාෂාවයි කිසිසේත් සම කරන්න බෑ. එහි ව්‍යාකරණ නිර්මාණය වන ආකාරය කිසිසේත් සමාන කරන්නට බෑ. ඒ වගේම සිංහල වචන ගොඩකට අපි එක ඉංග්‍රීසි වචනයක් සමහර විට භාවිතා කරනවා. ඉතින් මේ වගේ වෙනස්කම් රාශියක් තියෙනවා. ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න උත්සාහ කරන අයට ගොඩ යන්න තමයි මේ උදව්ව දෙන්නේ. නැවතත් බලමු අපි very good humane quality කියන ඒවා අපි දන්නවා. අපිට is සහ that කියන වචනේ අපිට ඕනේ කියලා කිව්වා අලුතෙන් දාන්න. මෙතනදී that යොදලා තියෙනවා. කෙසේ වෙතත් දැන් බලමු අපි වාක්‍ය මොකක්ද කියලා. Being kind is a very good humane quality. මතකනේ? ඒ වාක්‍ය ඔන්න දැන් කිව්වා. ඊට පස්සේ කියනවා මේක ගැන තවදුරටත්. That should be inculcated by everyone. පැහැදිලිද? Being kind is a very good humane quality that should be inculcated by everyone. Or you can say everybody. Being kind is a very good humane quality that should be inculcated by everyone. අන් අයට කරුණාවන්ත වීම හැම කෙනා විසින්ම පුරුදු පුහුණු විය යුතු ඉතාම හොඳ මනුස්ස ගුණාංගයක්. මෙන්න මෙහෙමයි කියන්නේ.
ඉතින් සුපුරුදු අවවාදේ තමා කොටස් කරලා වාක්‍ය කෙටියෙන් කියන්න. කොටස් කරලා පුරුදු පුහුණු වීම කරන්න. පසුව තමා මේක එකතු කරලා ලස්සනට එහි අර්ථය එළියට එන විදිහට කියන්න ඕනේ. මෙන්න මේකට තමා කියන්නේ පුහුණු වීම කියලා. පුහුණු වීම සඳහා තමයි අපිට කාලය අවශ්‍ය වෙන්නේ. එතකොට තමයි හොඳ නිර්මාණයක් අවසානයේදී බිහි වෙන්නේ. මෙන්න මේක හොඳින් තේරුම් ගන්න ඕනේ. නැවත කියමු, අන් අයට කරුණාවන්ත වීම හැම කෙනා විසින්ම පුරුදු පුහුණු විය යුතු ඊටාම හොඳ මනුස්ස ගුණාංගයක්. Being kind is a very good humane quality that should be inculcated by everyone. Number 3. මම පොඩි කාලේ ඉඳන් ඉංග්‍රීසි ඉගෙන ගනිමින් ඉන්නවා. ඔන්න කෙනෙක් කියනවා එහෙම. මම පොඩි කාලේ ඉඳන් ඉංග්‍රීසි ඉගෙන ගනිමින් ඉන්නවා. නමුත් තාමත් මට හොඳට කතා කරන්න බෑ. ගොඩක් දිනකට තියෙන ප්‍රශ්නයක්. ඒ නිසා ඒ වාක්‍ය මම තෝරගෙන මේ විදිහට කියනවා. අපි දැන් උදව් කරනවා කියවනේ වාක්‍ය ගොඩනගා ගන්න. මෙන්න මේ වාගේ උපක්‍රමයක් යොදමු අපි. මම පොඩි කාලේ ඉඳන්. දැන් චූටි කාලේ ඉඳන් කියන අර්ථය නෙමේ තියෙන්නේ. ඒ නිසා අපි ගන්නවා ඉංග්‍රීසියේ since my childhood කියලා භාවිතා කරනවා. since my childhood. දැන් child කියන්නේ ළමයා, hood කියන්නේ අවදිය. මේ කියන suffix එක ප්‍රත්‍යයකතු කරපුවාම නිර්මාණය වෙනවා ළමා අවදිය. පොඩි කාලේ කියන අර්ථය එනවා ළමා අවදිය. එතකොට since කියන වචනේ තේරුම සිට පටන්. සිට පටන් කියන අර්ථය ගෙන දෙන නිපාත පදයක්. ඒ වගේම මේකේ තව අර්ථයක් තියෙනවා. නිසා කියන because කියන වචනේ වෙනුවට සමාන පදයක් ලෙසත් ඇතැම් තැන්වලදී අපිට භාවිතා කරන්න පුළුවන් since කියන වචනය. ඒකත් මතක තියාගෙන ඉන්න මේ වෙලාවේ. since my childhood කියන්නේ මගේ කුඩා අවදියේ පටන්. සිට. එනම් මගේ කුඩා කාලේ පිඳා. දැන් මේක දිගු කාලයක් තිස්සේ සිදුවෙමින් තියෙන්නේ. ඒ නිසා අපි පාවිච්චි කරන්න ඕනේ present perfect continuous කියන වාක්‍ය රටාව. has been, have been සමග ing form එක. එහෙමනම් මෙතනදී තියෙනවා I have been learning. අපි කෙටි කරලා කියන්නේ I've been learning. මොනවද? English. නමුත් තවම but still තවම I can't speak well. මට උදට කතා කරන්න බෑ. දැන් මේ කොටස් ටික එකතු කරලා අපි මෙන්න මෙහෙම කියනවා. I've been learning English since my childhood, but still I can't speak well. නැවත කියමු. I've been learning English since my childhood, but still I can't speak well. මෙන්න මෙහෙමයි අපි අර්ථයන විදිහට කියන්න ඕනේ. නැවත නැවතත් පුරුදු පුහුණු වීම කරන්න. මතක තියාගෙන ඉන්න ඕනේ ඉංග්‍රීසි ඉගෙන ගන්න බොහෝ දෙනෙකුට පුළුවන්. හරි ලේසියිනේ කියයි නේද? ඔව් පුළුවන්. ප්‍රශ්නේ තියෙන්නේ පුරුදු පුහුණු වීම කරලා ඒක අවුට්පුට් එකක් විදිහට එළියට දාන්නයි බැරි. එළියට දාන්නයි බැරි. ඕගොල්ලෝ බොහෝ දෙනෙකුට එහෙම නැත්නම් අපේ සමාජයේ බොහෝ දෙනෙකුට ඉංග්‍රීසි යම් ප්‍රමාණයෙන් පුළුවන්. යම් තාක් දුරට පුළුවන්. එක මට්ටම් වලින් පුළුවන්. ඒ පුළුවන් අය ඒක පොලිෂ් කරලා එළියට දාන්න ගියපුවාම අන්න එතනදී තමයි ප්‍රශ්න ගොඩක් මතුවෙන්නේ. ඒ නිසා වැදගත්ම කාරණා වන්නේ ඉංග්‍රීසි ඉගෙන ගැනීම සහ පුහුණු වීම කියන එක අකණ්ඩව පවත්වාගෙන යෑම. හොඳින් මතක තියාගෙන ඉන්න ඕනේ හොඳ නිර්මාණයක් බිහි වෙන්න නැත්නම් හොඳ අවුට්පුට් එකක් අපට ලැබෙන්නේ අන්නේ පුහුණු වීම කියන එක නිතර කරගෙන යනකොට විතරයි. Now look at the sentence once again. I've been learning English since my childhood, but still I can't speak well. නැවත කියන්න. I've been learning English since my childhood, but still I can't speak well. නමුත් තාම මට ඉංග්‍රීසි කතා කරන්න බැහැ. කරුණා කරලා නිශ්ශබ්ද වෙන්න. මගේ ප්‍රියතම සින්දුව යනවා. වාදනය වෙනවා. අපි කතා කරනකොට නම් කියන්නේ කෑ ගහන්න එපා. මං ආසම කරන සින්දුව යනවා. වාදනය වෙනවා කියන අර්ථයනේ. ඉතින් සිංහලෙන් කොහොම කිව්වත් ඉංග්‍රීසියෙන් කියන්නේ මෙහෙමයි. Please be silent. කරුණා කරලා නිශ්ශබ්ද වෙන්න. My favorite song is being played now. මේ තමයි ඒ කියපු අදහස නියම ඉංග්‍රීසියෙන් කියනා වූ ආකාරය. කොහොමද? My favorite song is being තමා මෙතනදී අපි භාවිතා කරන්නේ. Being played now. මේ ඇත්තටම grammatically කියනවා නම් present continuous passive form එකයි භාවිතා කරලා තියෙන්නේ. නැවතත් present continuous passive form එකයි මම භාවිතා කරලා තියෙන්නේ. ඉතින් මේක තමයි නිවැරදිම විදියට කියනවා නම් ඉංග්‍රීසි භාවිතා කරන්න ඕන වාක්‍ය රටාව. එහෙම නැත්නම් ව්‍යාකරණ නීතිය. ඉතින් ඕගොල්ලෝ තාමත් ටෙන්සස් පාඩම පිළිබඳව පූර්ණ අවබෝධයකින් තොරව නම් ඉන්නේ. එහෙම මෙහෙන්නම් ඒ දැනුම තියෙන්නේ. ඕගොල්ලන්ට පුළුවන් අනිවාර්යයෙන්ම මගේ channel එකට ගිහිල්ලා active voice 12යි
passive voice 8යි. ක්‍රම 20ම ඊටාම හොඳින් මම පැහැදිලි කරලා වීඩියෝ ගණනාවකින් මං හිතන්නේ 10කට විතර ආසන්න සංඛ්‍යාවකින් මම මේ සියල්ල උගන්වලා තියෙනවා. හොඳයි. නැවතත් කියමු කරුණා කරලා නිශ්ශබ්ද වෙන්න. මගේ ප්‍රියතම සින්දුව යනවා. කතා කරන භාෂාවෙන් අපි කියමු කෑ ගහන්න එපා. ඔන්න මගේ ප්‍රියතම සින්දුව යනවා. ඔන්න මම ආස කරන සින්දුව යනවා. කොහොමද අපි ඒක කියන්නේ? Please be silent. My favorite song is being played now. My favorite song is being played now. Please be silent. Please be quiet. ඔය විවිධ යෙදුම් භාවිතා කරන්න පුළුවන්. Be silent. ඔය විදිහට කියන්නත් පුළුවන්. My favorite song is being played now. Well, let's look at the fifth one. ඔහු දැන් දැඩි සත්කාර ඒකකේ ප්‍රතිකාර ලබමින් ඉන්නවා. ඔහු දැන් දැඩි සත්කාර ඒකකේ ප්‍රතිකාර ලබමින් ඉන්නවා. මේ කියන මොහොතේ ප්‍රතිකාර ලබමින් ඉන්නවා. මම හිතන්නේ එයා අසාධ්‍ය තත්වයක ඉන්නේ. මම හිතන්නේ එයා අසාධ්‍ය තත්වයක ඉන්නේ. මෙන්න මෙහිම කවුරු හරි කියනවා. දැන් මොකද්ද මේ වෙන්නේ? මේ රෝගියා දැඩි සත්කාර ඒකකේ මේ මොහොතේ ප්‍රතිකාර ලබමින් ඉන්නවා. යමක් වෙමින් තියෙනවා මේ මොහොතේ. එතකොට අපි භාවිතා කරන්න ඕනේ present continuous නමුත් passive form එක. හේතුව මේ රෝගියාට තමයි ප්‍රතිකාර කරන්නේ. මේ කතුරුට එහෙම නැත්නම් මේ රෝගියාට තමයි ප්‍රතිකාර කරන්නේ. පැහැදිලිද? ඒ නිසා ඔහුට වෙන දෙයක් නිසා අනිවාර්යෙන් passive voice තමයි භාවිතා කරන්න ඕනේ. හේතුව ඔහු කරන දෙයක් නෙමෙයි. ඔහු කරන දෙයක් වුණා නම් active voice භාවිතා කරන්නට ඕනේ. ඔන්න ඕකයි ඕකේ තියෙන වෙනස. බොහොම පහසුවෙන් අඳුරගන්නේ. මම හිතන්නේ එයා අසාධ්‍ය තත්වයක ඉන්නේ. ඉතින් එයාගේ අදහස කියනවා එයා කියනවා මෙහෙම එයා අසාධ්‍ය තත්වයක ඉන්නේ. ඒකනේ ඉතින් ICU එකේ ඉන්නේ කියලා කියනවා. හොඳයි අපි බලමු. He is being treated. He is being treated. මෙතන ඉදලා තියෙන්නේ is සෑම්මා තුනෙන් එකක් ගන්න ඕනේ. present continuous නම් එහෙමනම් he is being treated. ඒත් එක්කම ඔයාලා මතක තියාගෙන ඉන්න ඕනේ he is කියලා කෙටි වුණාම ඉංග්‍රීසියේ he has යෙදෙන්නත් පුළුවන්. නමුත් මෙතනදී මේ ව්‍යාකරණයේදී එසේ යෙදෙන්න බෑ. නමුත් he's කියලා කිව්වොත් he is තියෙන්නත් පුළුවන් he has තියෙන්නත් පුළුවන්. මම මෙතන මතක තියාගන්න ඕන නිසා තමයි එහෙමත් යෙදුමක් එහෙමත් ආකාරයක් තියෙනවා කියලා පෙන්වන්නයි මෙහෙම යොදලා තියෙන්නේ. නමුත් මෙතන සැබවින් යෙදලා තියෙන්නේ මේ වෙලාවේදී is කියන උපකාරක ක්‍රියාව. he is being treated. ඔහුට ප්‍රතිකාර කරමින් ඉන්නවා. අපි past participle form එක තමයි මෙතන යොදාගෙන තියෙන්නේ. මම මේ වෙලාව යොදාගන්නේ නැහැ. මොකද්ද මේ present continuous tense එක කියන්නේ? present continuous එකේ භාවිතයන් මොනවද? passive voice මොනවද කියලා මේ වෙලාව උගන්වන්නේ නැහැ. මොකද ඒකට වෙනම පාඩමක් අපි කරලා තියෙනවා. දැන් මේ වෙලාවේ පොඩි මතක් කිරීමක් විතරයි කරන්නේ. He is being treated in the intensive care unit. මේ බලන්න ICU stands for intensive care unit. මොකද්ද? දැඩි සත්කාර ඒකකය. මෙතනදී මම the කියන එක භාවිතා කරන්නේ the කියලා. Why? What is the reasons for that? This word intensive begins with a vowel sound. That's why we pronounce this word as the. Can you understand? So there is a reason for that. He is being treated in the intensive care unit. I think he is in a critical condition. I think he is in a critical condition. මම හිතන්නේ මනුස්සයා ඉන්නේ අසාධ්‍ය තත්වයක. critical condition කියන්නේ අසාධ්‍ය තත්වය. එහෙනම් a critical condition අසාධ්‍ය තත්වයක. he is in a critical condition. ඔහු අසාධ්‍ය තත්වයක ඉන්නේ. එහෙමනම් ඔන්න නැවත අපි වාක්‍ය කියමු. ඔහු දැන් දැඩි සත්කාර ඒකකේ ප්‍රතිකාර ලැබමින් ඉන්නවා. කෙසේ වෙතත් අපි මේ සියල්ල එකතු කරලා මෙහි අර්ථය අරගෙන ඉංග්‍රීසියට පරිවර්තනය කරනවා. කිසිසේත් උත්සාහ කරන්න එපා සිංහල භාෂාවේ සෑම වචනයක්ම එහෙම්මම අරගෙන අපි කතාවට කියන්නේ ගෙඩි පිටින්ම අරගෙන ඉංග්‍රීසියට පරිවර්තනය කරන්න උත්සාහ කරන්න එපා. එහෙම ඉංග්‍රීසි ඉගෙන ගන්න බෑ. අපි පොඩි කාලේ අපි නොදන්න කාලේ ඔය වැඩ කළා. නමුත් කවදාවත් ඒක ගොඩ යන්න පුළුවන් ක්‍රමයක් නෙවෙයි. හැබැයි යම් ප්‍රමාණයකට සාර්ථකයි. යම් ප්‍රමාණයකට සාර්ථකයි. 100%ක්ම මේ දේ කරන්න බෑ. ඒ නිසා තමයි අපි ව්‍යාකරණානුකූලව විධිමත්ව ක්‍රමවත්ව ඉංග්‍රීසි ඉගෙන ගත යුත්තේ. ඕගොල්ලෝ දන්නවා මගේ ඔන්ලයින් ක්ලාසස් සම්බන්ධව. එහෙමනම් මේ වීඩියෝ එක නවත්තලා මේ තොරතුරු අවශ්‍ය කෙනෙක් ඉන්නව නම් බලන්න. එහෙම නැත්නම් ස්ක්‍රීන්ෂොට් එකක් කරන් බලන්න. මේ අවශ්‍ය තොරතුරු මෙතනද මම දාලා තියෙනවා. ඕගොල්ලෝ කරන්න ඕනේ තමන් මේ කියන පන්තියට සහභාගී වෙන්න කැමති නම් නම ලිපිනය දුරකථන අංකය සහ ඉරිදා පන්තියට සහභාගී වෙනවා නම් S අකුර සඳහන් කරලා 078 70 985 SMS පණිවිඩයක් යොමු කරන්න. එහෙම නැත්නම් SUK samanyapa@gmail.com වෙත මේ මාස 28 වෙනිදාට කලින් අවශ්‍ය තොරතුරු සපයන්නට ඕනේ. ඉන්පසු ඕගොල්ලන්ට පන්තිය පැවැත්වෙන ආකාරය ඒ වගේම WhatsApp නම්බර එක ඇතුළු සියලුම තොරතුරු ඕගොල්ලන්ට ලබා දෙනවා. ඒ වගේම මූලික දැනුමක් ඇති අයට සඳුදා දිනවල පන්ති ආරම්භ කරනවා.
පන්ති ආරම්භ කරන්නේ මාර්තු 8. ඒ නිසා එයාලත් එම් අකුර සඳහන් කරලා අර ඉස්සරලා කියපු විදිහට 0.78 70 75ට ඔයාගේ තොරතුරු මට ලැබෙන්න සලස්වන්නට ඕනේ. ඉංග්‍රීසි භාෂාව හරියට පිළිවෙලට සරලව මුල ඉඳන් ඉංග්‍රීසි ව්‍යාකරණත් එක්ක හරියට කතා කරන්නේ කොහොමද කියලා ඉගෙන ගන්න කැමැත්තක් උනන්දුවක් දක්වන අය විතරක් කරුණා කරලා තොරතුරු යොමු කරන්න. එහෙමනම් ඔබ සැමට සුබ දවසක් ජයග්‍රාහී දවසක් ප්‍රාර්ථනා කරමින් මා ඔබෙන් සමුගන්නවා යලිත් ඉක්මනින්ම වටිනා ඉංග්‍රීසි පාඩමකින් හමු වන තුරු. ආයුබෝවන්.